මේ පාඩම තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ Python programming language එක තුළ comparison එහෙම නැත්නම් relational operators භාවිත කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මෙහි වචනයෙන්ම අපිට පැහැදිලි වෙනවා comparison කියන්නේ යම් කිසි දෙයක් සංසන්දනය කිරීම, සසඳා බැලීම. ඉතින් comparison operators අපි භාවිත කරන්නේ යම් විචල්‍යයන් දෙකක් සංසන්දනය කිරීම සඳහා. ඒ වගේම comparison operator එක භාවිත කරලා අපිට හැකියාව තිබෙනවා output එක වශයෙන් boolean output එකක් ලබා ගන්නට. Python programming language එක තුල අපිට භාවිත කළ හැකි comparison operators 6ක් අපිට පැහැදිලිව හඳුනා ගන්නට පුළුවන්. දැන් මේ ඔබ දකින්නේ එම comparison operators 6. මෙහිදී equality, ඒ වගේම inequality, less than, greater than, less than equal සහ greater than equal කියන comparison operators අපිට භාවිත කරන්නට පුළුවන්. අපි තේරුම් ගනිමු මේ එක් operators භාවිත කරන්නේ මොන වගේ අවස්ථාවලදීද කියලා. equality operator එක අපි යොදාගන්නේ යම් සංඛ්‍යා දෙකක් සමානයි බව සොයා ගැනීම සඳහා. යම් සංඛ්‍යාවක් තවත් සංඛ්‍යාවකට සමානයි නම් එය සොයා ගැනීම සඳහා අපට මේ comparison operator එක භාවිත කරන්නට පුළුවන්. ඒ වගේම inequality operator එක අපි භාවිත කරනවා යම් විචල්‍යයන් දෙකක් අසමානයිද කියලා සොයා ගැනීම සඳහා. ඉතින් අසමාන නම් අපිට output එක true වශයෙන් ලැබෙනවා. අසමාන නොවේ නම්, ඒ කියන්නේ සමානයි නම් අපිට output එක false වශයෙන් ලැබෙනවා. less than සහ greater than operators අපි භාවිත කරන්නේ යම් විචල්‍යයක් තවත් විචල්‍යයකට වඩා ප්‍රමාණයෙන් විශාල වන අවස්ථාවදී සහ කුඩා වන අවස්ථාවදී. less than symbol එක අපි භාවිත කරනවා කුඩා වන අවස්ථාවක් සොයා ගැනීම සඳහා. ඒ වගේම greater than operator එක අපි භාවිත කරනවා විශාල බව සොයා ගැනීම සඳහා. ඉතින් ඒ ආකාරයෙන්ම තමයි less than equal කියලා තිබෙනවා, greater than equal කියලා තිබෙනවා. එහිදී යම් සංඛ්‍යාවක් කුඩා හෝ සමාන වන්නට පුළුවන්. ඒ වගේම විශාල හෝ සමාන වන්නට පුළුවන්. ඉතින් මෙය තමයි comparison operators වශයෙන් අපි යොදාගන්නේ Python programming language එක තුළ. දැන් ඊළඟට අපි බලමු Python script එකක් තුළ මේවා ප්‍රායෝගිකව භාවිත කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. මේදී ඔබට පේනවා ඇති මම සකස් කරගෙන තිබෙනවා chapter 5 project එක තුළ comparison.py කියන Python script එක. එම Python script එකේ මුලින්ම මම variables දෙකක් declare කරගෙන තිබෙනවා x සහ y වශයෙන්. x සඳහා 20 කියන අගයත් y සඳහා 21 කියන අගයත් මම assign කරගෙන තිබෙනවා. ඉන්පසුව මම මේ ආකාරයට print function එක භාවිත කරලා x සමානයි y, ඒ වගේම x අසමානයි y කියලා Python statements දෙකක් ඇතුළත් කරගෙන තිබෙනවා. මේදී මුලින්ම ඔබට පේනවා ඇති අපි equality operator එක තමයි භාවිත කරන්නේ. මෙහිදී අපි උත්සාහ කරන්නේ x සහ y වලගේ සමානද කියලා සෙවීම සඳහා. ඒ වගේම දෙවන print statement එක තුළ ඔබට පේනවා ඇති x අසමානයි y. මෙහිදී අපි බලනවා x y වලට අසමානයිද කියලා. දැන් අපි බලාපොරොත්තු වෙන්නට අවශ්‍ය වෙන්නේ මොන වගේ output එකක්ද? අපි දන්නවා මෙහිදී output එක වශයෙන් ලැබෙන්නේ boolean output එකක්. අපි මේ script එක run කරමු. දැන් මම මෙන්න මෙහි තිබෙන script එක ඔබට පේනවා ඇති මම මේ button එක මත click කරොත් run window එක තුල දකින්නට ලැබෙන්නේ arithmetic.py කියන script එකේ output එක. ඒකට හේතුව තමයි මේ button එකට ඉදිරියෙන් ඔබට පේනවා ඇති selection box එකක් තිබෙනවා. මෙහි අපි තෝරාගෙන තිබෙන්නේ arithmetic කියන Python script එක. ඒ නිසා තමයි අපිට මේ run window එක තුල මේ ආකාරයට එහි output එක ලැබෙන්නේ. නමුත් මට අවශ්‍ය නම් මෙන්න මේ script එක run කරගන්න ඒ සඳහා මට පුළුවන් මෙන්න මේ button එක මත click කරන්න. නමුත් මට අවශ්‍ය නම් comparison.py කියන Python script එකේ output එක ලබා ගන්නට run window එක තුල ඒ සඳහා මට හැකියාව තිබෙනවා මේ comparison.py script එක තුල මේ විදිහට right click කරලා ඔබට පේනවා ඇති ඒ විදිහට මට ලැබෙන්නේ run comparison කියලා. මම මේ මත select කරාම ඔබට පේනවා ඇති මට output එක වශයෙන් මේ විදිහට ලැබෙනවා. output එකේ false සහ true කියලා අගයන් දෙකක් තමයි ලැබිලා තියෙන්නේ. පළවෙනි statement එකේදී ඔබට පේනවා ඇති x සමානයි y කියන එක මට මේ ආකාරයට ඉදිරියට string එකක් ඇතුළත් කරන්නට පුළුවන්. ඒ සඳහා අපි x equal y කියලා මේ විදිහට ඇතුළත් කරමු. ඒ වගේම මේ සඳහාත් අපි ඇතුළත් කරනවා x not equal y වශයෙන්. දැන් ඔබට පේනවා ඇති අපි තරමක් වෙනස් කරා.
දැන් මට හැකියාව තියෙනවා මේ බටන් එක මත ක්ලික් කරලා output එක ලබා ගන්න. ඔබට පේනවා ඇති x සමානයි y කියන එක false. මොකද ඒකට හේතුව තමයි x සහ y වල අගයන් වෙනස්. මෙහිදී පැහැදිලිව පෙන්වනවා ඇති 20 සහ 21. ඒ වගේම මට output එක වශයෙන් ලැබෙන්නේ ඒ සඳහා false කියලා. මොකද 20 සහ 21 සමාන නැහැ. ඒ වගේම දෙවන ස්ටේට්මන්ට් එකේදී අපිට පේනවා ඇති x අසමානයි y කියන එක මට true ලැබිලා තියෙනවා. මොකද ඒකට හේතුව තමයි x සහ y කියන අගයන් දෙක මෙහිදී අසමානයි. සමාන නැති නිසා අපිට output එක true වශයෙන් ලැබෙනවා. දැන් මම මෙහිදී මෙහි x වල අගයත් මම 21 කරොත් මම නැවත ස්ක්‍රිප්ට් එක රන් කරනවා. අපිට පේනවා ඇති මට දැන් ලැබෙන output එකේදී x සමානයි y කියන එක true වෙලා x අසමානයි y කියන එක false වෙලා තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් අපිට comparison operators භාවිතා කරන්නට පුළුවන් යම් අගයන් දෙකක සමාන සහ අසමාන බව සොයා ගැනීම සඳහා. ඒ වගේම තමයි අනිකුත් comparison operators මම මෙහිදී භාවිතා කරනවා. මම මෙහි copy කරගන්න මෙන්න මේ statement එක. ඒ අපි paste කරගමු. මෙහිදී අපි යොදාගමු greater than symbol එක. පේන ඇති මම greater than operator එක මේ විදිහට අතුරත් කරගත්තා. මම මෙහි අගය වෙනස් කරනවා 25කට x greater than y. ඒ වගේම අපිට අවශ්‍යයි x less than y සොයා ගන්නට. ඒ සඳහා මම less than operator එක. ඒ වගේම අපිට අවශ්‍යයි greater than equal operator එක. මේ ආකාරයට අතුරත් කරන්නට greater than equal සහ less than equal මේ ආකාරයෙන්. දැන් අපි බලමු output එක මොන ආකාරයෙන්ද ලැබෙන්නේ කියලා. දැන් අපිට පේනවා ඇති මට මේ ආකාරයට x equal y false අගයන් දෙක අසමානයි. x unequal එහෙම නැත්නම් මෙහිදී not equal කියන එක තමයි තිබෙන්නේ. x not equal y true එය පැහැදිලි. x greater than y ඔබට පේන ඇති true තමයි අපිට output එක ලැබෙන්නේ. මොකද ඒකට හේතුව x 25යි 25 විශාලයි 21කට වඩා. x less than y එය false වෙලා තියෙනවා. මොකද x වලගේ විශාල වීම නිසා එය කුඩා වෙන්නට විදිහක් නැහැ. ඉතින් එය false වෙලා තිබෙනවා. x greater than equal to y මේ true වෙලා තිබෙනවා. අපිට පේනවා ඇති විශාල හා සමාන කියන එක මෙහිදී true වෙලා තිබෙනවා output එක. ඒ වගේම x less than equal y එය false වෙලා තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් අපිට comparison operators භාවිතා කරද්දී හැම අවස්ථාවකදීම output එක වශයෙන් boolean output එකක් true or false කියන boolean output එකක් ලබා ගන්නට පුළුවන්. ඉතින් මෙයත් සමගම ඔබට වඩාත් පැහැදිලි වෙන දෙයක් තමයි මේ comparison operators බහුල වශයෙන්ම අපි if statements තුල භාවිතා කරනවා. මොකද if statement එකකදී ඔබ දන්නවා අපිට condition එකක් තිබෙනවා. මේ condition එක true or false වීම මත තමයි if condition එකේ body එක තුල තිබෙන ඒ statements execute වෙනවද නැද්ද කියන එක තීරණය වන්නේ. ඉතින් මේ නිසා if statements සමග නිතර අපි භාවිතා කරන operators වර්ගයක් තමයි comparison operators කියන්නේ. ඉතින් මේ පාඩමේදී අපි ඉගෙන ගත්තේ Python programming language එක තුල භාවිතා කරන comparison එහෙම නැත්නම් relational operators මොනවද කියන එක.